ආයුබෝවන් ඔයාලා හැමෝටම Cakenshapes YouTube channel එකට ගොඩාක් ආදරයෙන් ඔයාලව එකතු කරගන්නවා. මේ දවස්වල ගොඩාක් ජනප්‍රිය කේක් එකක් තමයි කොමික් කේක් කියලා කියන්නේ. ඒ කියන්නේ කාටූන් කේක් කියන එක. ඉතින් ඔයාලට පේනවා ඇති අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ මොකක්ද කියලා. ඉතින් මේ විදියට කොමික් කේක් එකක් කොහොමද ඩෙකරේට් කරගන්නේ කියලා තමයි අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්නේ. ඉතින් මේ කේක් එකේ බර කිලෝ 1යි අඟල් 6 රවුන්ඩ් තැටි දෙකක් භාවිතා කරලා තමයි මම මේ කේක් එක හදාගෙන තියෙන්නේ. එහෙනම් ඉතින් අපි ඉක්මනටම වීඩියෝ එකට ගිහලා බලමු. රසාකෝ ඇක්වා ග්‍රීන් එහෙම නැත්නම් මුහුදු කොළ පාට. ඉතින් ඒ කලර් එකෙන් තමයි අද මම ෆොන්ඩන්ට් එක කලර් කරලා තියෙන්නේ. කේක් හදනකොට අපිට විවිධ ගැටලු වලට මුහුණ දෙන්න වෙනවනේ. ඔන්න ඉතින් මටත් අද ඒ වගේ දෙයක්ම සිද්ධ වුණා. කේක් එක කවර් කරාට පස්සේ ෆොන්ඩන්ට් එක උඩින් ඉරෙන්න පටන් ගත්තා. ඉතින් මේ වගේ දේවල් සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවට වෙනවා ෆොන්ඩන්ට් එක ගොඩාක් හීනි වුණාම. ඉතින් අද මම රෝල් කරගත්ත ෆොන්ඩන්ට් එක ටිකක් හීනි වැඩි. ඒක නිසා තමයි මේ විදියට කේක් එක උඩින් ඉරෙන්න පටන් ගත්තේ. ඒත් ඉතින් කිසිම ගැටලුවක් නැහැ. අද තියෙන ඩෙකරේෂන්ස් වලින් මට මේ ඩැමේජස් ටික කවර් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලත් මේ වගේ අවස්ථාවන් වලට මුහුණ දීලා ඇති. ඉතින් ඒ වගේ වෙලාවට අපි දැනගන්න ඕනේ කේක් එකට තියෙන ඩෙකරේෂන්ස් වලින් ඒ වගේ දේවල් කවර් කරලා දාන්න. එහෙනම් ඉතින් බලමු අද ඩෙකරේෂන් එකෙන් කොහොමද මම මේ ඩැමේජස් ටික කවර් කරගන්නේ කියලා. රෝස පාටින් මම ෆොන්ඩන්ට් එක මේ විදිහට රෝල් කරගත්තා. දැන් මම අඟල් 9 කේක් තැටියේ තියලා මේ විදිහට රවුමක් කපා ගන්නවා. ඉතින් මම අද කේක් එක හදලා තියෙන්නේ අඟල් 6 තැටියෙන්නේ. ඉතින් ඒක නිසා අඟල් 3ක් වැඩිපුර අවශ්‍ය නිසා තමයි මම අඟල් 9 තැටියෙන් මේ විදිහට රවුමක් කපා ගන්නේ. ඊට පස්සේ අඟල් 6 තැටිය මේ රවුම මැදින් මේ විදියට තියලා මම පිහියක් අරගෙන වටේට රැලි විදියට මේ වගේ කපා ගන්නවා. ඉතින් අපි මේ සූදානම් කරගන්නේ කේක් එකේ උඩ කවර් කරන්න. ඉතින් කේක් එකේ වටේට රැලි වැටෙන්න අවශ්‍ය වෙන විදියට තමයි මම මේක කපා ගන්නේ. ඊට පස්සේ කේක් එක උඩ මේ විදියට වතුර ටිකක් ගාලා මම කපාගත්ත කොටස මේ විදියට කේක් එක උඩින් තියාගන්නවා. ඉතින් මේ රැලි ටික පොඩි වෙන්නේ නැති වෙන්න ඔයාලා කේක් එකට අලව ගන්න ඕනේ. යට කොටසේ මේ විදියට මම වතුර ටිකක් ගා ගන්නවා. ඊට පස්සේ ඇඟිල්ල භාවිතා කරලා තමයි මම මේ රැලි ටික අලව ගන්නෙ. ඉතින් මේ විදියට ගොඩාක් පරිස්සමෙන් රැලි ස්වභාවයක් හිටින් නැති වෙන්න ඔයාලා මේ කොටස කේක් එකට අලව ගන්න ඕනේ. ඔන්න ඉතින් ඒත් එක්කම කේක් එකේ ඩැමේජ් වෙලා තිබ්බ කොටස මම මේ විදියට කවර් කරගත්තා. දැන් කේක් එකේ තියෙන කෝන් ෆ්ලවර් ටික මම වතුර ටිකක් ආධාරයෙන් මේ විදියට පිරිසිදු කරගන්නවා. වතුර භාවිතා කරලා කේක් එකේ තියෙන කෝන් ෆ්ලවර් ටික පිරිසිදු කර ගැනීම ගොඩාක් වැදගත්. ඉතින් ගොඩාක් අය අහනවා වතුර ගෑවහම ෆොන්ඩන්ට් එක දිය වෙන්නේ නැද්ද කියලා. ඉතින් ෆොන්ඩන්ට් එක නම් කොහොමත්ම වතුර ගෑවුනාම දිය වෙන්නේ නැහැ. ඉතින් මේ වතුර වගේ තියෙන ගතිය ටික වෙලාවක් යනකොට හොඳටම වේලිලා යනවා. ඒක නිසා ඔයාලට බය නැතුව වතුර භාවිතා කරලා කෝන් ෆ්ලවර් ටික පිරිසිදු කරගන්න පුළුවන්. ඊට පස්සේ මම කළු පාටින් මේ විදියට ෆොන්ඩන්ට් එක හීනියටම රෝල් කරගත්තා. ඉතින් මේ වගේ දැන් මම ඩිසයින් එක වටේට අලවගෙන යනවා. ඉතින් කොමික් කේක් එකේ තියෙන විශේෂත්වය ඒක තමයි ඩිසයින් එක හයිලයිට් කර ගැනීම තමයි අපි කරන්නේ. ඉතින් මේ කළු පාට ෆොන්ඩන්ට් තීරුව ආධාරයෙන් තමයි අපි කේක් එකේ ඩිසයින් එක හයිලයිට් කරගන්නේ. ඉතින් මේ විදියට මම දැන් කේක් එකේ උඩ කොටස වටේටම කළු පාටින් අලව ගන්නවා. ඉතින් ඔයාලට මේ ෆොන්ඩන්ට් තීරුව එක දිගටම අලව ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ විදියට තනින් තන පොඩියට කඩ අලව ගන්නත් පුළුවන්. ඉතින් එතකොට තමයි මේ ඩිසයින් එක ගොඩාක් ලස්සන වෙන්නේ.
ඊට පස්සේ මම ෆොන්ඩන්ට් වලින් කපාගත්ත රවුන්ඩ් ටිකක් කේක් එක වටේටම මේ වගේ අලවගෙන යනවා. ඊට පස්සේ කලින් විදියටම මම මේ හැම රවුමක් වටේටම කළු පාටින් ෆොන්ඩන්ට් එක අලවගෙන යනවා. ඊට පස්සේ මම කැන්ඩල් එකක් හදාගන්නයි ලෑස්ති වෙන්නේ. ඉතින් ටිකක් මහතට මම ෆොන්ඩන්ට් එක රෝල් කරගත්තා. ඊට පස්සේ මේ වගේ පොඩි තීරුවක් මම කපලා අයින් කරගත්තා. ඉතින් මේක තමයි මම කැන්ඩල් එක විදියට භාවිතා කරන්නේ. ඉතින් ඊට පස්සේ මට අවශ්‍ය වෙනවා කහ පාටින් ෆොන්ඩන්ට් කෑල්ලක්. ඉතින් ඒකත් මම ටිකක් ඝනකමට තමයි කපාගෙන තියෙන්නේ. ඉතින් ගිනි දැල්ල විදියට තමයි මම මේ වගේ පොඩි කට එකකින් කපා ගත්තේ. ඊට පස්සේ පොඩි ටූත් පික් එකක් අරගෙන එකක් කැන්ඩල් එක ඇතුළෙනුත් අනිත් එක ගිනි දැල්ල ඇතුළෙනුත් මම මේ විදියට ගහ ගන්නවා. දැන් වතුර ටිකක් ගාලා මම මේ කොටස් දෙක අලව ගන්නවා. එහෙනම් ඉතින් ඔයාලා බලන්නකෝ කොහොමද මම කැන්ඩල් එක ඩෙකොරේට් කරගන්නේ කියලා. ඉතින් මේ විදියට මට අවශ්‍ය ටොපර්ස් ටික මම ඩෙකොරේට් කරලා ඉවර කරගත්තා. ඊට පස්සේ මම කැන්ඩල් එක අරගෙන කේක් එක මැදින් මේ විදියට තියලා අනිත් ටොපර්ස් ටිකත් අරගෙන කේක් එක උඩින් මේ විදියට තියාගන්නවා. ඊට පස්සේ නිල් රෝස කහ ෆොන්ඩන්ට් කෑලි වගේක් මේ විදියට මම කපාගෙන කේක් එකේ තනින් තන මේ විදියට අලව ගන්නවා. ඊට පස්සේ මේ අලවගත්ත හැම ෆොන්ඩන්ට් තීරුවක් වටේටම කළු පාටින් මේ විදියට අවුට්ලයින් එක අපි නැවතත් අලව ගන්න ඕනේ. ඉතින් මේ විදියට මම සම්පූර්ණ කේක් එකේම ෆොන්ඩන්ට් තීරුවල වටේට අවුට්ලයින් එක අලව ගන්නවා. මේ විදියට මම සම්පූර්ණ කේක් එකම ඩෙකොරේට් කරලා ඉවර කරගත්තා.
එහෙනම් ඉතින් අද වීඩියෝ එකකිනුත් ඔයාලට ප්‍රයෝජනවත් දෙයක් ඉගෙන ගන්න ලැබෙන්න ඇති කියලා විශ්වාස කරනවා. Cakenshapes YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලට ගොඩාක් ස්තුතියි. එහෙනම් ඉතින් මේ වගේම වැදගත් වීඩියෝ එකකින් නැවතත් ඔයාලව හමු වෙන බලාපොරොත්තු වෙමින් අදට සමු ගන්නවා. ඔයාලට සුබ දවසක්.